43 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ පොඩි නමක් දිග කරන්න. මම සාමාන්‍යම මේ වගේ නම් මම කියලා දුන්න 2011 12 පේපර් මට මතක නැහැ මොකේද කියලා නම් මම ඕකේ සාමාන්‍යයෙන් ICT වල නිතරම අහන වගේ මේ දීර්ඝ නම් අහන ප්‍රශ්න, يعني දීර්ඝ නම් අහන තැන් කීපයක් මම highlight කරලා ලිව්වා. පොඩ්ඩක් බලන්න හිටියේ network ප්‍රශ්න වල පොඩ්ඩක් බලන්න මම කියලා දීලා තියෙ ටික. දැන් මේ කියන්නේ මේ ISDN කියන්නේ මොකක්ද කියලා. ISDN කියන්නේ Integrated Service Digital Network. Integrated Service Digital Network. උත්තර තියෙන්නේ 3 වෙනි විදිහට. 3 තමයි අපේ උත්තරේ.